කොහොමද ඔයාලට? මට පුංචි දෙයක් ඔයාලත් එක්ක බෙදා ගන්න හිතුණා. ඔයා මේ වෙනකොට තැවෙන ප්‍රශ්නයකින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි, ඒ වෙනුවෙන්ම පුළුවන් උපරිමය කරලත් විසඳුමක් නොමැතිව අසාර්ථකව බලාගෙන ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මම කියනවට මෙන්න මේ දේත් කරලා බලන්න. හැමදාම උදේට හෝ හවසට බුදු පහන තියලා නිවැරදිව, හැබැයි භක්තියෙන් බුදුන් වදින්න. බුදුන් වැඳලා අවසානෙට සෝනියන් දෙවියන්ට මතු බුදු වීමට පින් අනුමෝදන් කරන්න. ඊට පස්සේ තමන්ගේ ප්‍රශ්නය කියලා විසඳුමක් ලබා දෙන මෙන් කන් අලව් කරන්න. හැබැයි මේ ලෝකේ තියෙන අනවශ්‍ය හැම දේම නෙමෙයි, තමන්ට අවශ්‍ය දේ පමණක් කරන්න. මට නම් විසඳුම් ලැබුණු වාර අනන්තයි අප්‍රමාණයි. හැබැයි අමතක නොකර විශ්වාසය අංක එකේ තියාගන්න. මොකද විශ්වාසය නැතුව මේ ලෝකෙ කිසිම දෙයක් කරන්න බෑ..